මිනිස්සුන්ව අතාරින්න හරි ලේසි. අල්ලගෙන ඉන්න එක තමයි අමාරු. අල්ලගෙන ඉඳලා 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 කිසිම හේතුවක් නැතුව අතෑරියට පස්සෙත් දරාගෙන ඉන්න එක ඊට වඩා අමාරුයි. දැන් මං මේ දෙකම කරනවා. පසයේ කාලෙ තවත් මං ඉන්න ඒ තලෙ ගෙවි ගිහින් අපි කාට දැනෙන්න පෙර කරුමද හේතුව දැවි හරස් වෙන්න කියා දෙන්න හිත හද මට දුරස් වෙන්න. මිනිස්සුන්ව අතාරින්න හරි ලේසි. අල්ලගෙන ඉන්න එක තමයි අමාරු. අල්ලගෙන ඉඳලා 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 කිසිම හේතුවක් නැතුව අතෑරියට පස්සෙත් දරාගෙන ඉන්න එක ඊට වඩා අමාරුයි. දැන් මං මේ දෙකම කරනවා. පසයේ කාලෙ තවත් මං ඉන්න ඒ තලෙ ගෙවි ගිහින් අපි කාට දැනෙන්න පෙර කරුමද හේතුව දැවි හරස් වෙන්න කියා දෙන්න හිත හද මට දුරස් වෙන්න..